ආයිබෝවන් සුබ දවසක්. ඉතින් ගොඩ කාලයකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ආවා ඔයගොල්ලන්ට ජ්‍යොතිෂ පාඩමක්. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් ඉල්ලනවා ජ්‍යොතිෂ පාඩම් ලබා දෙන්න කියලා. ඉතින් පසුගිය දවස්වල ගොඩක්ම කතා කරුණේ විවිධ කාරණා ගැන. ඉතින් ජ්‍යොතිෂ පාඩම් ටිකක් මගහැරුණා. අද ජ්‍යොතිෂ පාඩමෙන් මම ගේන්නේ අධ්‍යාපනය ගැන. මොකද හේතුව දැන් ගොඩක් අය මැසේජ් කරලා තිබුණා විවාහය ගැන එහෙම කතා කළා ඇති කියලා. මොකද විවාහය ගැන කතා කරන්න හේතුව ගොඩක්ම විවාහය සම්බන්ධව තමයි මට හඳහන් බලන්නෙද්දිත් එන ගොඩක්ම ගැටලු වෙන්නේ. සාමාන්‍ය දිනකට මම මේ වෙනකොටත් හඳහන් 10ක් පමණ බලනවා දිනකට. එන්න විශාල ප්‍රමාණයක තියෙන විවාහය සම්බන්ධ ගැටලු, පොරොන්දම් පරීක්ෂාවන්, ඉන්පසු විවාහයේ සිද්ධ වෙච්ච දේවල්. ඉතින් මේවත් එක්ක තමයි මම ගොඩක් කාලය අරගත්තේ. මොකද වැඩි ප්‍රශ්න තියෙන පැත්තට ඉඩක් දෙන්න අවශ්‍ය නිසා විවාහය කියන මාතෘකාව ටිකක් වැඩි කාලයක් අරගෙන කතා කළා. ඉතින් අද අපි කතා කරමු කොහොමද අධ්‍යාපනයට සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් ඒකම මම විශේෂයෙන් කතා කරන්න ඕනේ මට මාව සම්බන්ධ කරගන්න අයට WhatsApp හරහාම සම්බන්ධ කරගන්න නම් මට ගොඩක් පහසුයි. මොකද මම WhatsApp හරහා තමයි මේ ජ්‍යොතිෂ සේවය මගේ ඔන්ලයින් සර්විස් එක දෙන්නේ. හඳහන් බලලා රෙකෝඩින් එකක්. ගොඩක් අය අහලා තිබුණා කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් මම උපන් දිනේ වෙලාව උපන් ස්ථානයේ අරගෙන භාව කේන්ද්‍රය නිවැරදිව විද්‍යානුකූලව හදලා තමයි ඔයගොල්ලන්ට මේක ලබා දෙන්නේ. ඉතින් මම රුපියල් 2000ක මුදලක් අය කරනවා. අවුරුදු 4ක් හෝ අවුරුදු 5ක් පමණ ඉදිරියට අවශ්‍ය කාණ්ඩ 3ක් ගැන විශ්ලේෂණය කරන්න. සම්පූර්ණම ජමපත්‍රය වසර 10ක් පමණ ඉදිරියට විශ්ලේෂණය කළා. සියලුම කරුණු කාරණා පවසන මම රුපියල් 5000ක මුදලක් අය කරනවා. මේ විදිහට තමයි මගේ මිල ගණන් සාමාන්‍ය වෙන දින 7ක වගේ කාලයක් ඇතුළත තමයි මම ඔය ගන්න රෙකෝඩ් එකක් ඉදිරියට දෙන්නේ. ඉතින් මේක නිතර නිතර කට්ටිය අහන්න නිසායි නැවත වතාවක් මුලින් මතක් කළේ. හරි. එහෙනම් අපි යමු අද කොතනින්ද මේ ග්‍රහයෝ මොන මොන ග්‍රහයින්ද අධ්‍යාපනයට ගොඩක් සම්බන්ධ වෙන්නේ, ඒකත් එක්කම කොහොමද අපි අධ්‍යාපනයේ උසස් අධ්‍යාපනයේ වගේ දේවල් ගැන කතා කරන්න කියලා. ඉතින් මුලින්ම ධනු උදාහරණයකට මම ගන්නම්. ඒක මොන රාශිය වුණත් ප්‍රශ්නයක් නෑ. අර ගොඩක් අය කියනවා හැමතිස්සෙමයි මකරම ගන්න කියලා. ඒ හින්දා තමයි වෙන එකක් ගත්තේ. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නනවා අධ්‍යාපනයේ සම්බන්ධව කතා කරද්දී විශේෂයෙන්ම බලන මොන භාවයන්ද කියන එක. ඉතින් මේ පස්වෙනි භාවයට ලොකු සම්බන්ධතාවයක් තියෙනවා අධ්‍යාපනයේ සම්බන්ධව. මේක ත්‍රිකෝණ ස්ථානයක් කියලාත් කියනවා. මම කලින් කියලා දෙලා තියෙනවා 1 4 7 10 ප්‍රධාන කේන්ද්‍ර ස්ථාන, ප්‍රධාන ත්‍රිකෝණ ස්ථාන දෙක තමයි පුණ්‍ය ස්ථාන විදිහට හඳුන්වන 5 9. 9 ප්‍රධාන පුණ්‍ය ස්ථානයේ 5ත් ඒ වගේම පිනහා සම්බන්ධ දෙයක්. ඉතින් මේ වගේ මේ කොටුවෙන් බලන ප්‍රධාන කාරණා දෙකක් ගැන මේකෙන් බලනවා. එකක් අධ්‍යාපනය, අනිත් එක තමයි ආදර සම්බන්ධතාවැනි සම්බන්ධතාවයන් වල තත්ත්වයන් කොහොමද කියන එක. ඉතින් ඒකට පස්සෙන් බලනකොට කුඩා කාලයේ අධ්‍යාපනයේ සහජ දැනුම, සහජ බුද්ධිය වගේ දේවල් මෙන්න මේ තුන්වෙනි භාවයෙන් තුන්වෙනි කොටුවෙන් බලනවා. 5න් සාමාන්‍ය මධ්‍ය වයසේ අධ්‍යාපනය, 9න් උසස් අධ්‍යාපනය කියන කාරණා තමයි බලන්නේ. එතනින් එහාට විදේශ අධ්‍යාපනයන් වගේ දේවල් ගැන මේ 9 12 කියන භාව දෙක සම්බන්ධ කරගෙන බැලීම සිද්ධ කරනවා. ඉතින් මේක ටිකක් සංකීර්ණයි. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ සරලව කොහොමද මොන වගේ સિદ્ધාන්තද අධ්‍යාපනයට සම්බන්ධව බලන්න ඕනි කියලා. සමහරට ඔයාගේ අධ්‍යාපනය ගැන වෙන්නේ නැතිව බලන්න. එහෙම නැත්නම් ඔයාගේ දුවදරුවාගේ වගේ දරුවන්ගේ අධ්‍යාපනය ගැන වෙන්නේ නැතිව ඔයගොල්ලෝ බලන්නේ. ඉතින් මේ කොහොම වුණත් ප්‍රධාන වශයෙන්ම මේ පස්වෙනි භාවය සිටින ග්‍රහයෙක් පස්වෙනි භාවයේ භාවාධිපතියා සිටින ස්ථානයේ වගේ දේවල් අනුව මේ දේ ලොකු බලපෑමක් තියෙනවා. හරි, අපි උදාහරණයක් හිතමුකෝ. බුධ, මේ බුධ ග්‍රහයා කියන ග්‍රහයත් ගොඩක් බලපානවා. මොකද සහජ බුද්ධිය, තීක්ෂණ නුවණ, මේ වගේ දේවල් වලට මේ බුද්ධියට අධිපතියෙක් දින මේ බුධ කියන ග්‍රහයා හඳුන්වන්න පුළුවන් නිසා මේ බුධ බලවත් පීඩා නොවි මේ 6 8 12 පීඩා වෙන්නේ නැතුව ප්‍රධාන ස්ථානයක ඉන්නවා නම් ඒක ගොඩක් සුබයි. ඒ වගේම තමයි මේ බුධගේ දෘෂ්ටි වැටෙන ස්ථානයේ විදිහටත් මේ 5 යෙදුනොත් ඒකත් හොඳයි. සාමාන්‍යයෙන් බුධ, සිකුරු, රවි, සඳු ඒ වගේ ග්‍රහයන් මේ පස්වෙනි භාවයේ යෙදීම හොඳයි. සාමාන්‍යයෙන් මේ කුජ, සෙනසුරු වගේ ග්‍රහයන් එතරම් සුබදායක නැහැ. නමුත් ලග්නයට හෝ පස්වෙනි ආධිපති එහෙම නැත්නම් ප්‍රධාන ත්‍රිකෝණ ස්ථානයක් වගේ අධිපති වෙලා බුධ මේ සෙනසුරු වගේ ග්‍රහයෙක්, කුජ වගේ ග්‍රහයෙක් ඉඳියත් ඒකේ ලොකු ගැටලුවක් නැහැ. නමුත් මේ බුධ වගේ ග්‍රහයන් ගුරු, බුධ, රවි, සඳු ආදී ග්‍රහයන් මේ පස්වෙනි භාවයේ තැන්පත් වීමත් ඒ අධිපතිවරු 6 8 12 අධිපතිවරයෙක් නොවි මේ පස්වෙන්නේ සිටිනවා නම් තමයි ඒක වඩාත්ම හොඳ. ඒ කියන්නේ මම තව දුරටත් ගත්තොත් එහෙම දැන් මේ උදාහරණ ගත්තේ ධනුනේ. ධනු
මකර කුම්භ මීන මේෂ වෘෂභ 6 වෙන්න වෘෂභ මිථුන කටක සිංහ කන්න තුලා වෘශ්චික. එතකොට මේ 6 8 කියන්නේ සෞම්‍ය ග්‍රහයන්ගේ ස්ථාන දෙකක්. නමුත් මේ ධනු මකර කුම්භ මීන මේෂ වෘෂභ. දැන් සිකුරු ග්‍රහයා 5 වෙනි ඉඳියත් අධ්‍යාපනයේට දැන් සාමාන්‍ය මම කියන්නේ සෞම්‍ය ග්‍රහයේ කලාව වගේ දේවල් වලට සුබයි. නමුත් මේ 6 වෙනි අධිපති වෙලා 5 වෙනි දීමෙන් යම්කිසි මට්ටමකට අධ්‍යාපනයේට එයා බාධාවක් ගෙනල්ලා දෙන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම දැන් මම අද මේ කතා කළාට මේක එක පාඩමකින් හිතන්න එපා මේ විදිහට තමයි සියල්ල වෙන්නේ කියලා. මොකද හරිම සියුම්. දැන් සමහරු බරඩුවා තෝරුම් ගන්න මේව කිව්වම මේක මෙහෙම තිබුණොත් අනිවාර්යයෙන්ම මේ අධ්‍යාපනයේ හොඳයි අධ්‍යාපනයේ නරකයි කියලා. එහෙම කියන්න බෑ. ග්‍රහ පීඨින් රාශියක් බලන්න ඕනේ. මම ඔයගොල්ලන්ට දල උදාහරණ කිහිපයක් දෙන්න දරුවන්ගේ බලනවා නම් හෝ ඔබගේ බලනවා නම් මේ පහ අධිපතිවරයා සිටින ස්ථානයේ පහේ තැන්පත් ග්‍රහයන් කියන එකට ප්‍රධාන තැනක් දෙන්න කියලා. අපි තව උදාහරණයක් ගමු. ධනු මකර කුම්භ මීන මේෂ. හරි එහෙනම් පහ අධිපති කවුද? කුජ ග්‍රහයා. කුජ තමයි ධනු රාශියක කෙනෙක් නම් පහ අධිපති. ඉතින් මේ කුජ කියන ග්‍රහයා මේ 6 8 12 වගේ තැනක නැතුව සාමාන්‍යයෙන් 1 4 7 10 9 මේ වගේ තැන්වල ඉන්දියාට ප්‍රශ්නයක් නැහැ. දැන් මේ වගේ 9 වෙනි ස්ථානයක කුජ ඉඳියොත් එහෙම ධනු මකර කුම්භ මීන මේෂ. එතකොට පස්වෙනි අධිපතියා කුජ ඉන්නේ බලවත් උසස් අධ්‍යාපනයේ වගේ පෙන්නන 9 වෙන්නේ. ඉතින් මෙතනට තව අපි හිතමුකෝ බුධ වගේ ග්‍රහයෙක්ගේ සම්බන්ධයක් තියෙනවා. දැන් නම් ගුරු සඳු වගේ ග්‍රහයන්ගේ සම්බන්ධතාව තියෙනවා කියලා මේ දෙන්න මෙහෙම ඉදියා කියලා. ඉතින් මේ වගේ පිළිහිටනවා යම් කිසි කෙනෙක්ගේ මේක නා ඉතාමත් හොඳින් උසස් අධ්‍යාපනයේ ඉඳලා බොහෝ දුරට ඉංජිනේරු වෘත්තීන්, ඒ වගේම ශල්‍ය වෛද්‍ය වෘත්තීන් වගේ වෘත්තීන් තෝරගන්න පුළුවන්. මොකද හේතුව බුධ ගුරු කියන්නේ සාමාන්‍යයෙන් අධ්‍යාපනයේ ගොඩක් සුබකාරක ග්‍රහයි. ඉතින් මේ දෙන්න මේ පස්වෙනි භාවයේ සිටිනවා. එතකොට අධ්‍යාපනයේ ගොඩක් සුබදායකයි. ඒකත් එක්කම පස්වෙනි අධිපතියත් ඉන්නවා සුබ ස්ථානයක. ඉතින් මේ 1 4 7 10 ඒවැ හෝ 9 වගේ මේ වගේ තැනකදී ප්‍රධාන ස්ථාන දෘෂ්ටි ස්ථාන නැති තැන්වල ඒක සුබ පිහිටීමක්. ඉතින් මේ වගේ කෙනෙක් බොහෝ දුරට හොඳ අධ්‍යාපනයක් ලබනවා. ඒකත් එක්කම තව සැලකිලිමත් වෙන්න ඕන දේවල් තියෙනවා. ඔයගොල්ලන්ට කොච්චර ඒ කෙනාගේ ජන්මපත්‍රයේ කතරම් හොඳ යෝග අධ්‍යාපනය සම්බන්ධ උසස් අධ්‍යාපනය මේ හැමදේම තිබුණත් එයාගේ අධ්‍යාපනයේ ලබන කාලවකවානු තුල එයාට ගෙවන දශාව බලන්න ඕනේ. මොකද ඒක අවාසනාවන්ත විදිහට නරක ග්‍රහයෙක්ගේ අශුභ ග්‍රහයෙක්ගේ දශාවක් නම් සාමාන්‍යයෙන් අධ්‍යාපනය ලබන්නේ අවුරුදු 6 18 වගේ කාලෙදිනේ. ඉතින් මේ අධ්‍යාපනය ලබන කාලෙට දුර්වල වෙලා ඉඳපු රාහු වගේ ග්‍රහයෙක්ගේ දශාවක් අපි හිතමු මේ 12 එහෙම නැත්නම් 2 8 ඔන්න ඔය වගේ තැන්වල කොහේ හරි නරක තැනක ඉන්න රාහුගේ මහා දශාවක් අවුරුදු 18ක් තියෙනවනේ. ඉතින් මේ ඉගෙන ගන්න කාලට ඔය වගේ දුනොත් මේ මොන දේවල් තිබුණත් කොච්චර සුබ ග්‍රහ පිහිටීම් තිබුණත් මේ කෙනාගේ අධ්‍යාපන කටයුතුට බාධා කරනවා. ඉතින් ඊට පස්සේ එයාගේ අධ්‍යාපනයේ රාහු ලැබුවම රාහු අයින් වුණාට පස්සේ නමුත් මෙයාට මේ සමාජයෙන් හොඳ බුද්ධියක් එනවා. මොකද දැනුම බුද්ධිය ඒ දේවල් කියන්නේ සාපේක්ෂ දේවල්. දැන් සමහර මේ ගොඩක් අය හිතනවා මේ බුද්ධිමත් කිව්වහම මේ බුද්ධිමත් භාවයේ තියෙන්නේ අධ්‍යාපනය. එහෙම නැත්නම් යා ඩිග්‍රී එකක් ගැනීම තුල කියලා. එහෙම නෙමෙයි. සමහරට පොලේ වැඩ කරන බඩු කිරන මිනිස්සු ඉන්න පුළුවන්. බොහොම බුද්ධිමත් හොඳ හසල දැනුමක් තියෙනවා. ජීවිතේ ගොඩක් විෂයන් සම්බන්ධ. නමුත් ඒගොල්ලන්ට උපාධි නැහැ. නමුත් ඔවුන් තුල මේ උපාධිධාරීන්ට වඩා තියෙන අතිසූක්ෂම දැනුම් සම්භාර තියෙන පුද්ගලයන් සාමාන්‍ය ජීවිතය තුල ඉන්නවා. කිසිම ඒක කඩදාසි වලට දැනුම මේ ලඝු කරන්නේ නැතුව. ඉතින් මේ දැනුම බුද්ධිය කියන්නේ කිසි වෙලාවකවත් හිතන්න එපා මේ ඩිග්‍රියක් අරගෙන ඒ වගේ මේ අධ්‍යාපන සුදුසුකම් කොල කෑලි වලට සහතික වලටම නැවෙන දෙයක් කියලා. ඒ නිසා මේ කොතරම් සුබ දේවල් මම කියන්නේ මේ 3 5 9 මේ භාව කොච්චරම් ප්‍රබල වෙලා මේ ග්‍රහයන් ඊටාම සුබ විදිහට ඉඳියත් සෙනසුරුගේ මහදශාවක් රාහුගේ මහදශාවක් වගේ අසුබදායී විදිහට කෙනෙක්ගේ මහදශාවක් ගෙවිලා තියෙනවා නම් කුජ මහදශාවන් වගේ අධ්‍යාපන ලබන කාලවල ඉතින් ඒක පෙදකල අකුසල කර්මයක් හේතුවෙන් ඔහුට ලැබෙන දෙයක් ඔහුගේ නිසි කාලයේදී ආයේ අධ්‍යාපනය ලබන්න දෙන්නේ නැහැ. ඉතින් ග්‍රහවින් හොඳට හිටිය පළියටම හිතන්න එපා අධ්‍යාපනයේ සුබ වෙනවා කියලා. අනිවාර්යයෙන්ම ඒක නා අධ්‍යාපනයේ යෙදෙන කාලයේදී අධ්‍යාපනයට හිතකර සුබදායක ග්‍රහයින්ගේ දශා මහදශා යනවද කියන එක බලන්න ඕනේ. හොඳට වැඩ කරගෙන ඉන්න ළමයි ඉන්නවා. ඒ ළමයින්ගේ අධ්‍යාපනයේ එකවරම කඩාකප්පල් වෙනවා. සමහර කුජ සිකුරු වගේ ග්‍රහයින්ගේ බලපෑම් වෙනවා. කුජ සිකුරු වගේ දෙන්න ලැබුවාම ගෑනු ළමයින්ට එහෙම යා ප්‍රේම සම්බන්ධතා සම්බන්ධව පැටලිලා අධ්‍යාපනය හානි කරගන්නවා. පිරිමි ළමයින්ටත් රාහු කුජ වගේ ග්‍රහයින් සිකුරු වගේ ග්‍රහයින් ලැබුවාම ගොඩක්ම මේ සිකුරු කියන ග්‍රහයා ටිකක් බලවත් වෙදියොත් එහෙම පිරිමි ළමයි ටිකක් මත්ද්‍රව්‍ය පැත්තටත් යනවා. ඒකත් එක්ක රාහුගේ බලපෑමක් ආවොත් එයා ගොඩක් සල්ලාල ජීවිතයක් එක්ක මත්ද්‍රව්‍ය වලට පුරුදු වෙනවා. ඉතින් ඔය වගේ
අපි අනිවාර්යයෙන්ම මේ පහ පස්වෙනි භාවයේ 9 වෙනි භාවයේ 3 වෙනි භාවයේ ඉන්න ග්‍රහයන් ගැන බලනවා වගේම මේ ගත වෙන දශා නරක දශාවන් යනවාද කියලා බලන්නත් ඕනේ. එහෙම නරක දශාවක් යනවා නම් අනිවාර්යයෙන්ම එයාගේ දශාවට කරන්න ඕනේ ප්‍රතිකර්ම කරන්න ඕනේ. එයාට අධ්‍යාපනය සාර්ථකව කරගන්න. එහෙම නැත්නම් එයාගේ අධ්‍යාපනයේකට බාධා වෙනවා. ඉතින් ඒ නිසා මේ සිකුරු වගේ ග්‍රහයන් කියන්නේ නරකයි නෙමෙයි. සිකුරු ලැබුවත් පස්වෙනි භාවයට සිකුරු පහ අධිපති වීමක් හෝ පහේ තැන්පත් වීමක් වගේ තිබුණාම ගොඩක් වෙලාවට කලාවට තමයි සම්බන්ධ වෙන්නේ. මේ කලා ශාස්ත්‍රයට ගොඩක් හොඳ හැකියාවක් දෙනවා සිකුරු. ඉතින් සිකුරුත් එක්ක රවි ඉන්නවා නම් යම්කිසි ස්ථානයක මේ පස්වෙනි භාවයෙන් වෙන්න ඕනේ නැහැ වෙන තැනකින් දියත් රවි සිකුරු වගේ අය ඉන්නවා නම් එකට ගොඩක්ම යා කලාවට ලැබි. කලාව කිව්වම චිත්‍ර සංගීත මේ ඕනම විෂයක් කලා විෂයන් වලට ලැබිකමක් තියෙනවා. කුජ සිකුරු රවි දෙන්න ඉන්නකොට ඒ වගේම මම කලිනුත් බුධාදිත්‍ය යෝගය ගැන කියලා තියෙනවා. මේ රවි බුධ දෙන්න කොහේ ඉඳියත් එයාට යම්කිසි ඥානාන්විත භාවයක් සහ ගණිතයට යම්කිසි හැකියාවක් තියෙනවා ගණිත විද්‍යා විෂයන් වලට. ඒ වගේම තමයි මේ රවි බුධ එක මේ කුජ එකතු වුණාම කුජ කියන්නේ ටික ඇක්ටිව් ග්‍රහයෙක්. ඉතින් ඒ වගේම මෙයා සම්බන්ධයි ශල්‍ය වෛද්‍ය විද්‍යාවට ඒ වගේම ඉංජිනේරු තාක්ෂණයට වගේ මේ කුජ බුධ දෙන්න එකට එකතු වෙන එකෙන් සෑහෙන දෙයක් තියෙනවා. මේ කුජයි බුධයි හොඳින් සංයෝග වෙලා හොඳ විදිහට ඉන්නවා නම් බොහෝ දුරට මම අත්දැකීමෙන් දැකලා තියෙන ඉංජිනේරු සහ වෛද්‍යවරුන් බිහි වෙනවා. ඉතින් මේ වගේ තත්වයන් තියෙනවා. ඒ වගේම තමයි මේ රාහු කියන ග්‍රහයා කොතරම් නරක ග්‍රහයක් වුණත් රාහු යම්කිසි කෙනෙක්ගේ ජන්මපත්‍රයක් තුල සුබදායක ස්ථානයක ඉඳලා රාහු අධ්‍යාපනයේට සුබ ග්‍රහයින් එක්ක ඉඳියොත් ශීඝ්‍රයෙන් ඉගෙන ගන්නවා. බුධ කියන අපි හිතමු බුධත් එක්ක ඉන්නවා කියලා රාහු. එතකොට මේ රාහුගේ කාලයක් ආවත් මේ බුධගේ තියෙන සහජ දක්ෂතාවයේ ඉක්ම මොකද රාහු කියන අධි ක්‍රියාකාරී ග්‍රහයෙක්. රාහු ගොඩක් බලවත් වෙන්නේ නැතුව බුධ බලවත් වෙලා ඉඳියොත් රාහුත් එක්ක බුධගේ බලය රාහු විසින් අරගෙන ඉතා ශීඝ්‍රයෙන් මේ වගේ අයට ඉගෙන ගැනීම දෙනවා. ඒ වගේම රාහු බලවත් ඉන්න අයගේ ජන්මපත්‍රවල එයාලා ගොඩක් තොරතුරු තාක්ෂණ විෂයන් ඒ වගේම අන්තර්ජාලය සම්බන්ධ විෂයන් පරිගණක ආශ්‍රිත ඇඩුම් වගේ දේවල් මේ රාහුට සම්බන්ධ නිසා ඉතා ඉක්මනින් හොඳ software engineersලා වගේ අය බිහි වෙනවා මේ රාහුගේ බලපෑම නිසා. ඉතින් රාහු කියන්නේ හරියට ඉඳියොත් අතිශය සුබ ඵල දෙන ග්‍රහයෙක්. ඒ වගේම තමයි ක්‍රීඩාවට මේ රාහු කුජ දෙන්නගේ බලපෑමක් තිබුණාම ක්‍රීඩා විෂයන් වලිනොත් ගොඩක් දුරට ඉදිරියට එන්න මේ කුජ රාහුගේ බලපෑම තියෙනවා. ඉතින් සෙනසුරු කියන්නේ ටිකක් කඩාකප්පල්කාරී කෙනෙක්. නමුත් සෙනසුරු බලවත් විදිහට යම්කිසි හඳහනක හොඳ තැනක තියෙනවා නම් ඔහු තුළ ටිකක් පරිණත දැනුමක් තියෙනවා. ඒ වගේම ගුරු කියන්නේ ගොඩක් දේවල් ගැන දන්න ග්‍රහයෙක්. ඉතින් ගුරු කියන කෙනා 3 5 9 වගේ තැනක ඉඳියොත් බලවත් වෙලා ඔහු තුළ බොහොම හැදියාවක් සමග හොඳ දැනුමක් තියෙනවා. ඉතින් මේ දැනුම බුද්ධිය කියන එක සමහරුන්ගේ පොතේ පතේ දැනුම විතරයි තියෙන සමාජ දැනුමක් නැහැ. සමහරුන්ට මේ ඒ කියන්නේ පොතේ පතේ දැනුම තිබුණාට බොහොම අනිත් තීරණ ගන්නේ මානුෂී තීරණ ගත්තේ බොහොම මැටි මෝල්ලු වගේ. ඉතින් එතකොට මේ බුද්ධිය කියන එක මම කලිනුත් කිව්වනේ සාපේක්ෂයි සහ ඒක එකිනෙකාට ආවේනිකයි. ඉතින් මට අද කියන්න ඕන උනේ මේක ටිකක් ඇත්තම සංකීර්ණයි. මම තව එකින් එක කල්ල ඉස්සරහට කතා කරන්න බලන්නම්. මේක එක ග්‍රහයෙන්ගෙන් තියෙන කියන්නේ ડોක්ටර්ස්ලා බිහි වෙන යෝග මොනවාද, ඉන්ජිනියර්ස්ලා බිහි වෙන කලාකරුවන් බිහි වෙන යෝග මොනවාද, වෙනත් වෙන ලිපිකරු වගේ චරිත වලට සම්බන්ධව කොහොමද මේක එන්නේ, කැම්පස් යන්න වගේ දේවල් වලට උසස් අධ්‍යාපනයේ යෙදෙන්නම තව මොනවාද වගේ මම කැටගරි කරලා කියන්නම්. මම අද ඔයගොල්ලන්ට මට විශේෂයෙන්ම කියලා දෙන්න ඕන උනේ මගේ ගත්ත මේ කාලයේ මම අරගත්ත තමගේ දැනුමත් එක්ක ඔයගොල්ලන්ට මේ අධ්‍යාපනය ගැන යම්කිසි දැනුමක් දෙන්න. ඉතින් ප්‍රධාන වශයෙන්ම 5 3 9 කියන ඒවෙන් තමයි සාමාන්‍ය අධ්‍යාපනයේ උසස් අධ්‍යාපනය ගැන බලන්නේ. දශාව කියන එක අනිවාර්යයෙන්ම හොඳ දශාවක් ඉදලා තියෙන්න ඕනේ. වගේම හොඳ ඒ කියන්නේ කඩයිම් වලදී සෙනසුරු ඒ රාෂ්ටක වගේ දේවල් වලට ලක් නොවි තියෙනවා නම් වඩා හොඳයි. මොකද කඩයිම් කියන්නේ O level A level වගේ කාලවල ප්‍රබල චන්ද්‍රේ රාෂ්ටක. මම කලින් කියලා දීලා තියෙනවා ඔයගොල්ලන්ට ඒ රාෂ්ටක වර්ග ගැන එක බලන්න නම් මගේ පරණ ඒ රාෂ්ටක වීඩියෝ බලන්න. ඉතින් ඒ රාෂ්ටක වගේ ඒවා තද බල විදිහට යෙදුනොත් ප්‍රධාන කඩයිම් වලදී ඔහුගේ අධ්‍යාපනයට බාධා වෙනවා. බොහෝ දුරට ප්‍රේම සම්බන්ධතා නිසා එන කනස්සලු වගේ දේවල් තමයි අධ්‍යාපනයේ ලැබෙන වයසේදී ගොඩක් වෙලාවට දරුවන්ට ලැබෙන්නේ. එහෙම නැත්නම් අසනීප, එහෙම නැත්නම් දෙමාපියන්ගේ ගැටලු වගේ දේවල් නිසා ඒ වගේ පොඩි පොඩි ගැටලු තත්ත්වයන් නැති වෙනවා මේ ඒ රාෂ්ටක නිසා. ඒ නිසා අධ්‍යාපනයේ දෙන කාලවල රාහු සෙනසුරු ලැබීම, සෙනසුරු ඒ රාෂ්ටක ලැබීම වගේ දේවල් තියෙනවා නම් ඒවට අනිවාර්යෙන් ප්‍රතිකර්ම කරන්න ඕනේ. නැත්නම් කොතරම් හොඳ විදිහට මේ ග්‍රහයන්ගේ පිහිටීම් තිබුණත් අධ්‍යාපනයේට ඒවට නිසි ප්‍රතිඵල ගන්න බෑ. ඉතින් ඒ නිසා මම ඉදිරියට තව කතා කරන්නම් මේ වගේ අධ්‍යාපනයට සම්බන්ධ ගොඩක් දේවල් කතා කරන්න. ඒ වගේම විවාහය සම්බන්ධව දික්කසාදේ වගේ දේවල්ට හේතු වෙන කරුණුත් ඉදිරියට මම කියනවා. ඒ නිසා දැන් කොහොමත් තව පාඩම් 6ක් විතර එක දිගට ඔයගොල්ලන්ට ලැබෙන්නේ ජ්‍යොතිෂ පාඩම්. ඉතින් ඒ නිසා
පහලින් කමෙන්ට් කරන්න තවත් ඔයගොල්ලන්ට ඕනේ විවිධ කැටගරි මොන මොන දේවල් ගැනද කියන්න ඕනේ තව නොතේරෙන දේවල් මොනවාද මේ හැමදේම කමෙන්ට් කරන්න ගැටලු තියෙනවා නම් මගෙන් ප්‍රශ්න අහන්න WhatsApp message එකක් දාන්න WhatsApp call එකක් ගන්න ඔයගොල්ලෝ දන්නවා හදාහන් බැලීමට මම මුදල් අය කළාට ඔයගොල්ලන්ට Taman බලාගෙන යද්දී එන කිසිම ප්‍රශ්නකට මම මුදල් අය කරන්නේත් නැහැ ඒ වගේම තමයි දරුණු ගැටලුව කියන කෙනෙක් නම් ඒ කියන්නේ මුදල් ගැන හිතන්නේ නැතුව මම ඇති වෙන්න උදව් කරනවා ඒක අදත් හෙටත් හැමදාමත් මගේ විදිහට මම තියාගෙන යන්න කැමතියි ඉතින් ඒ නිසා අදට පාඩම නවත්තන්නම් ඔබට සුබ දවසක් කියමින් මම මගේ පාඩම නවත්තනවා ආයුබෝවන්